Multivariate analysis using R के team में क्या आते हैं प्याद खता करने वाला one sample hotline test का test सामान्य एक चल विश्लेषण ये थी T परीक्षा व अलग दानने वाला T test के अभी आई करा उड़ा ये दिया मतपद नंबर किसी हम संघान मध्यान गया परीक्षा के लिए बहुविचल विश्लेषण परीक्षा यूनिवेरिएट परीक्षा मल्टीवेरिएट अप्रोच जनरलाइज या एक होटलिंग टेस्ट का टेस्ट के लिए हदुना गान होटलिंग टेस्ट का टेस्ट के दी बलाने मितने मीन व्यक्ति का क्वार अपी परीक्षा करना मीन व्यक्ति का यानी वेरिएबल्स पी पे माने कटा दाल मध्यान्यन संघान मध्यान्य विनाशवानी तन संघान मध्यान्य समानवानी यंन परीक्षा करने तमें सामानी होटलिंग टीस क्या टेस्ट के बाद यदि वेतन्द व्यक्ति का मीन व्यक्ति का तमाय इक्वल दिखला बलानी अभी हाइपोथेलाइज करने पॉपुलेशन मीन व्यक्ति का हम एक टे युद्धागान नो पड़ी एग्जाम्पल सैंपल डेटा टिका में कांता वम विसिदेन टा दाल में वेरिएबल्स तुना के अड़ते गाना के नपु मेजरमेंट्स हीट रेट सोडियम एंड पोटेशियम इससे लम्हा मम्म में डेट टिका एक्सेल ले कर कान्नुमा आप इटे आर वटे रीड करेगा नॉन निसा हम एक्सेल फाइल लेकर मीट के अतुलत करके न दिए ना वा होटलिंग टीस का टेस्ट किया ने ते मन डेस्कटॉप पे के सेव कर लेती है ना अपडेट इससे लम अब बालमु कोहमद में डेट ठीक है आप ये आर स्टूडियो के टे रीड करेगा ना मम इससे लम आर स्टूडियो ओपन करेगा ना ओपन करेगे ने अड़े पुलवाम हम मैं आपको म क्लियर कराना न्यू प्रोजेक्ट का अदागन नवा मल्टीवेरिएट एनालिसिस अभी आवश्यक है ना मैं डेटा टिकर रीड करेगा ना मैं विंडो ना डेटा टिकर रीड करेगा ना मैं कमांड के दिल दिए ना अब मैंने मैं कमांड का देना वा मैं अभी टे आवश्यक डेस्कटॉप पे की थी है ना Excel file लेके CSV type के थी Excel file लेके मटो open कर करना हो ना ना मम्मी के दी में search by का करना read CSV file लेका choose करने दी अपन के लिए में कोई तो किया नहीं दिया अपने में करान करो मेरा की window का क्या ना वा अपने file लेके होया कुतने दी ने file direction का दे मंगे के और से गिला डेस्कटॉप पे के मगे थे ने सीएसवी फाइल ला के देते मैं होटलिन टीस के आर्टिस्ट ओपन कर इट पास में ने पिटे बैठनो डेटा ऑब्जर्वेशन विस्सा कटा दाल विस्सा वेरिएबल तूने कटा दाल डेटा मैं कल क्लिक कर तब इटे ये डेटा ठीक है डिस्प्ले वे ना हो सीट्रेट सोडियम पोटेशियम ना वेरिएबल्स तो ना देंगा पे मैं होटलिंग टीस का टेस्ट के दाग आने दें मैं वेरिएबल्स तो ना टाडा आलवा हाइपोथेलाइज वैल्यूज टिका कहते मीन वैल्यूज मैं अलग ही मीन निकल सैंपल मीन व्यक्ति का गाना पुलवांगे सैंपल मीन व्यक्ति का ये पॉपुलेशन मीन व्यक्ति किंग बिना सुनो द किन्तु ये परीक्षा करान तब मैं पी मैं टेस्ट का दाग आन बलम सामान्य मल्टीवेरिएट एनालिसिस में डेटा
matrix එකක් විදිහට අපි combine කරගන්න. එහෙනම් මම භාවිතයේ පහසුවට මේ data පොඩ්ඩක් rename කරගන්නවා. මෙන්න මේ ආකාරයෙන් seed rate කියන එක මම x1 කියලා rename කරගන්නවා. sodium x2 කියලා rename කරගන්නවා. potassium x3 කියලා rename කරගන්නවා. ඊට පස්සේ මේ variables තුන combine කරගන්න. මම මේ code එක ගන්නවා code ගන්න. බලමු එකක් type කරලා කොහොමද මේ type කරගෙන යනකොට ඔයාලට මේක පහසුවෙන් ගන්න පුළුවන්. x1 කියන එක equal data. ඊට පස්සේ මේ අපිට මේ data type කරනකොට මෙතන data sheet එක මේ පෙන්. ඒක click කරාට පස්සේ ඔළුව mark එක දානවා. මොන date එකද x1 විදියට ගන්න. එලිම ඩොලර් මාක් එක දුන්නට පස්සේ අපිට අර සජෙස්ට් කරලා එනවා මේ තුනේ මොකද්ද? sheet rate. හරි. ඒ විදියට ඔයාලට x2 equal data sodium. x3 හසුවෙන් data ටික rename කර ගන්න පුළුවන් අපිට අවශ්‍ය විදියට ඔයාලට ඕන මේකේ x1 x2 x3 මම භාවිත කරේ දැන් ඔයාලට ඒක වෙනුවට වෙනත් කෝඩ් එකක් භාවිත කරන්න පුළුවන් හරි ඒ විදියට rename කරගත්තට පස්සේ මේක run කරවත් අපිට මෙන්න අර variables ටික rename වෙලා තියෙනවා ඊට පස්සේ මේ තුන මට combine කරගන්න combine කරපු එක මම data matrix එක x විදියට ගන්නවා s කොහමද combine combine කරන්න අපිට code එකක් භාවිත කරන්න පුළුවන් මෙන්න මේ cbind කියන C B I N D කියලා ඊට පස්සේ මොන variables තුනද combine කරගන්න ඕන x1 x2 x3 ඒ variables තුන තමයි මම combine කරගන්නේ මේක එක data matrix එකක් විදිහට තියාගන්න ඕන නිසා මම ඒක run කරා ආ මෙන්න data matrix එකක් විදිහට යා then ඔයාලට පුළුවන් මේ data matrix එකේ summary statistic මේ දේවල් calculate කරගන්න පුළුවන්. ඔය peerin peerට යමු ඉස්සෙල්ලම සාමාන්‍යයෙන් univariate t-test එකේදී පොඩි assumptions කිහිපයක් තිබුණා. මොනවද? one sample t-test එකේදී t-test එක use කරන්න අනිවාර්යෙන් data normally distribute වෙනවා. normal distribution එක පැත්ත. ඒ වගේම multivariate අවස්ථාවේදී hotline t-test එක use කරන්න නම් අනිවාර්යෙන් data multivariate normal distribution එක පවතී. එහෙනම් මේ variables තුනට අදාළ data අපි multivariate normality එක කොහොමද test කරන්න කියලා දේ බලමු. ඒකට ඉස්සෙල්ලම අපි install කරගන්න ඕන R Studio වල මෙන්න මේ package එක multivariate normal test ඒ කොහොමද කරන්නේ කියන දේ මම පෙන්නන්නම් මේකේ R Studio එකේ මේ windows 4 මෙතන 4 වෙනි window එකේ පෙන්නනවා files plots packages කියලා මම packages කියාට පස්සේ මේකේ install කියන එක install ගිහිල්ලා අපිට දැන් අර package එකේ install කරගන්න පුළුවන් මොකද්ද multivariate normal test MV normal කියලා ගන්නකොට මෙන්න එනවා multivariate normal test. මම මේක click කරනවා install කරනවා. package successfully install වුණාට පස්සේ මෙතන අපි
සර්ච් බාර් එකේ බලනවා ඒක සර්ච් කරනවා මල්ටිවේරියට් නෝමල් ටෙස්ට් එක මෙන්න නෝමල් ටෙස්ට් ෆෝ මල්ටිවේරියට් වේරියබල්ස් එනං ඒක ක්ලික් කරන්න ඕන අනිවාර්යෙන් මේ ටෙස්ට් කරන්න ඕන දැන් අපිට පුළුවන් මල්ටිවේරියට් නෝමල් ටෙස්ට් එක මල්ටිවේරියට් නෝමල්ද කියලා බලන්න මේ data matrix දැන් බලමු multivariate Shapiro test එක තියෙනවා මේ මේකේ command එක මෙන්න අපිට මෙයාවක copy කරගෙන යන්න පුළුවන් නැත්නම් අරකේ පිට type කරන්න පුළුවන් කොහොමද type කරන්න ඕන type කරන්න ඕන බලන්න Shapiro test එක බලන්න multivariate Shapiro කියලා ගහනකොට මේක click කරලා තියෙනා Shapiro කියලා ගහනකොට යා පෙන්නනවා එක දෙන්න ඕන t කියලා ටෙස්ට් එක මේ ටෙස්ට් කරන්න අපේ x කියන data matrix tx ඒක රන් කරාට පස්සේ මම කොපි කරගත්ත එක කළා මම රන් කරොත් අපිට මෙන්න ටෙස්ට් එකක් එනවා Shapiro normal test එක is it w this is statistic එක තියෙනවා p value එක තියෙනවා හරි දැන් බලමු කොහොමද මෙයා interpret සාමාන්‍යයෙන් අපි මේ normality test එකේදී අපි univariate analysis වලදී අපි කියනවා data follow over normal distribution කියන්නේ individual variable නම් ඒ variable එකට දාල data normal distribution එක පැවතෙනවා කියලා තමයි අපි null එක පිහිටවන්නේ. එහෙනම් මේ multivariate අවස්ථාවේදීත් එහෙම තමයි. මේක data matrix එක multivariate normal distribution එක තියෙනවා කියන දේ තමයි අපේ null hypothesis එක. එහෙනම් යාව reject වෙන නම් මෙන්න මේ අපේ calculated p value එක 5% level එකේදී reject වෙන නම් 0.05 වට වඩා අඩු වෙන. එහෙනම් මෙතන 0.05 වට වඩා වැඩි ඒකෙන් කියවෙන්නේ Shapiro test එකට අනුව මේ data multivariate normal distribution එක පවතිනවා. එහෙනම් අපිට Hotline t-square test එකට යන්න පුළුවන්. ඊළඟට අපි බලමු මේ one sample Hotline t-square test එකේ testing procedure එක මොකක්ද. සාමාන්‍යයෙන් අපි මේ one sample Hotline t-square test එක යොදා ගන්නවා කිව්වේ මේ mean weight එකක් පරීක්ෂා කරලා variables p ප්‍රමාණයක කියන්නේ දෙකකට වඩා වැඩි එකකට වඩා වැඩි ප්‍රමාණයක මධ්‍යන අගයන් අපේ කල්පිත අගයන් වලට සමානද කියන දේ නම් මෙන්න මෙහෙමයි hypothesis කියන්නේ මේක ඔයාලට හොන්නම් mu කියලාම ලියන්න පුළුවන් ගැටලුවක් නැහැ it's not mu කියන දේ මෙතන weight එකක් විදියට හඳුනා ගන්න mu equal किसी hypothesized value का mu not के अलावा मदार क्या नहीं मैं hypothesized null hypothesis से कटानो हुआ mu वाला value एक वेट्टे का sort कर लापटे में भी दिए थे दिया गया ना पुलवा के लोग ने विद बहुत पत्तों लहिम दिए ना पुलवा then मैं क्या तमाई hypothesis මේක null hypothesis එකට අනුව අපේ hypothesized values ටික තමයි මේකේ දක්වන්නේ ඊට පස්සේ test statistic එක කොහොමද define කරන්නේ t square සාමාන්‍ය t value t square value එක මත පදනම් වෙලා තමයි අපි මෙයා පරීක්ෂා කරන්නේ n sample size එක x bar sample mean weight එක minus mu naught කියන්නේ මෙතන hypothesized mean weight එක S inverse කියන්නේ sample covariance matrix එකේ ප්‍රතිලෝම න්‍යාස inverse matrix එක S bar minus මෙයාගේ පෙරලොම් න්‍යාසයේ ඉදි කරනවා ආයේ මේ
ඊට පස්සේ ඩිසිෂන් රූල් එක සාමාන්‍යයෙන් මේ t square මත අපි ගන්නවා නම් යා මේ t square value එක f distribution එකට convert කරගන්න. කෙනෙක්ට පුළුවන් මේ අපේ calculated test statistic එක f distribution එකට අදාළව generalize කරගන්න. convert කරගන්න. නම් ඒකට පුළුවන් මේ t square value එක calculated t square value එක n minus p වලින් වැඩි කරලා බෙදන්න පුළුවන් p into n minus 1 වලින්. එතකොට මෙයා f distribute වෙන random variable එකට convert. එතකොට අපිට පහසුවෙන් f distribution එකෙන් critical value එක අරගෙන a ඔස්සේ decision rule එක decision එක දෙන්න පුළුවන්. අපි බලමු කොහොමද මේක මම manually calculate කරන ආකාරයත් එන්නලා ඊට පස්සේ normally ऑल्टरनेटिव टेस्ट එකක් තියෙනවා ඒ ටෙස්ට් එකෙන් කොහොමද කපාටම අවුට්පුට් එක ගන්න කියන දේ පැහැදිලි කරා ඉස්සෙල්ලම මේ ටෙස්ට් එක කරන්න නම් මම මේ null hypothesis එක ඩිෆයින් කර ගන්න ඕන මම ඒක r වල ඩිෆයින් කර ගන්නවා constant hypothesis එකක් මේ command එක ඔස්සේ mu කියලා මම null hypothesis එක define කර ගන්නවා ඉස්සරහට වැදගත් වෙන නිසා c මෙතන vect එකක් මම define කරන්නේ 1 4 50 10 නං මේක කියන්නේ mu 1 වල value එක 4යි mu 2 වල value එක 50යි mu 3 වල value එක 10යි කෙලින්ම යා mu කියන එක මෙන්න ඇඩ් කරගත්ත වැලියු එක. ඊළඟට දැන් හයිපොතසිස් එක අයි කරගත්තා. දැන් අපිට පුළුවන් මේ සමරි ස්ටැටිස්ටික් ටිකක් අපිට අවශ්‍ය වෙනවා. ඒ සමරි ස්ටැටිස්ටික් එක කැල්කියුලේට් කරන්න. මට අවශ්‍යයි මේකට අනුව ටෙස්ට් එකට අනුව x බා sample mean vector එක. එහෙනම් sample mean vector එක ගන්න පුළුවන් මෙන්න මේ apply x margin to function equal mean එක අපි දෙයි. ඊට පස්සේ අපිට sample covariance matrix එකක් ඕන නිසා මම මේක ඒ විදිහට define කරගත්තා. a equal variance x. මේ command එක දෙන්නේ මෙතන අපිට x bar කියන sample mean එක මේක calculate කරන්න තමයි මෙයා දෙන්නේ. එයා display කරන්න කියලා. अभी बालम कमांड एक अरे किन्हें की नहीं ला अंगी सेलम में कमांड के से रन करना हुआ इधर पास से मिलना बिटे ये आरा डेटा सैंपल के एक्स वन के मीन के एक्स टू के मीन के एक्स थ्री के मीन के आप इधर डिस्प्ले कर लेती हैं ये वाके में वेरिएंस एक्स මේ x කියන matrix එකේ variance covariance matrix එක මෙන්න මේ විදිහට අපිට ගන්න එකම තපහසු දැන් අපි summary statistic calculate කරා දැන් ඔයාලට පුළුවන් අර test statistic එක calculate කරගන්න මෙයා මේ test statistic එක calculate කරන්න එයාගේ ඇතුලේ තියෙනවා n කියලා එකකුත් සහ p කියලා. n කියලා කියන්නේ සාමාන්‍යයෙන් number of observations මම ඒක n equal x කියන matrix එකේ තියෙන rows ගාන n කියලා ගන්නත් ඊට පස්සේ p කියලා number of columns ගාන ගන්නත් මම command එක දෙනවා. ඒක දුන්නට පස්සේ n විදියට 20ක් observation columns rows 20ක් තිබුණා observation විස්ස අරගෙන තියෙනවා p විදියට number of variables 3යි එහෙනම් 3 විදියට අරගෙන හොඳයි දැන් අපිට පුළුවන් අර test statistic එක පහසුවෙන් calculate කරන්න එහෙනම් කොහොමද test statistic කියන්නේ n into x bar minus mu කියද මම
කමාන්ඩ් එක ගන්නවා. කමාන්ඩ් එක අරගෙන පැහැදිලි කරන්නම් කීන් එක. numeric value එකක් තමයි define කරන්නේ as numeric value එකක් in enterprise transport එක තමයි මේ t වලින් දක්වන්නේ. transport x bar අපි දැන් calculate කරගෙන තියෙනවා, x bar minus mu, mu calculate කරගෙන තියෙනවා column එක. එහෙනම් x bar minus mu ගේ transport එක ගන්න කියලා තමයි මෙතනින් දෙන්නේ. ඊට පස්සේ මෙතන ඒ කියන මේට්‍රික්ස් එක දැන් එයාගේ ඉන්වර්ස් එක අපිට අවශ්‍යයි. එහෙනම් මම මේ ඉන්වර්ස් එක දෙනවා සෝල් a. ඊට පස්සේ එයා මල්ටිප්ලයි කරනවා x bar minus mu ගෙන්. මෙයා කැල්කියුලේට් කරත් මෙයා රන් කරොත් එයා tp කියන වැලියු එක කැල්කියුලේට් කරා. දැන් අපිට tp වැලියු එක මෙයා රන් කරාට tp වැලියු එක මෙන්න මෙතන පෙන්නන TP square value එක මෙන්න 9.738. දැන් මම මේක compare කරන්න පහසු වෙන්න පහසු දෙසා F distribution එකට convert කරගන්න. දැන් අපි F distribution එක මත පදනම් වෙලා තමයි මේ R වල multivariate test එකේ output එක දෙන්නේ. එහෙනම් අපි මේක F එකට convert කරගන්න පුළුවන් කියලා කිව්වම මෙතන t square value එක n minus p වලින් multiply කරලා බෙදන්න පුළුවන් n minus 1 into p. ඒ command එක තමයි ඊළඟට තියෙන්නේ මේ test statistic එකේ විදියට tp square value එක n minus p වලින් multiply කරනවා බෙදනවා p into n minus 1. ඊට පස්සේ F distributed වෙන F distribution එක පිටන test statistic එකක් එන්නේ 2.9. එයා අපිට display කරන්න ඕන නම් මෙතන display වෙනවා. display කරන්න ඕන නම් මේ test statistic එක දොන්ට පස්සේ මෙන්න මෙතන එයා display. then the manual calculate කරනකොට test statistic එකත් එක්ක compare කරන්න critical value එක හොයාගන්න. ක්‍රිටිකල් වැලියු එක කොහමද ගන්න? F distribution අපිට මේක command එකක් දෙන්න පුළුවන්. අට points value එක ගන්න පුළුවන්. F distribution එකේ critical value එක මම 5% level එකේදී සාමාන්‍යයෙන් F distribution එකේ මට අවශ්‍යයි අට point value එක මෙන්න මේ value එක 5% level එකේදී F p kia p in and n minus p kiyana f distribution eke menne me cut off point value eka apita gan. eka pahasuwen ganna puluwa menne me command eka use karala cut off point qf k magin ona cut off point value eka f distribution eke F distribution එකේ cut off point value එක දැන් අපි මෙතන n හා p define කරලා තියෙන නිසා අපිට එයාලවම භාවිතා කරන්න පුළුවන් මෙතන n define කරලා තියෙන නිසා. නැත්නම් අපිට ඕනම value එකක් මේ n p විදියෙන් p විදියටත් n minus p විදියටත් දීලා ඕනම f value එකක් හොයා ගන්න පුළුවන්. cut off point value එක f ගේ මෙන්න මේ distribution රන් කරාට පස්සේ මෙන්න එනවා 3.196 කියලා. ඒ ක්‍රිටිකල් වැලියු. මොනනම් මෙතන ක්‍රිටිකල් වැලියු ඉක්වල් කියලා ඩිෆයින් කරා. එහෙනම් ක්‍රිටිකල් වැලියු එකයි ඒ ටෙස් ස්ටැටිස්ටික් එකයි කම්පයා කරලා අපිට ඩිසිෂන් එක දෙන්න පුළුවන්. එහෙනම් ක්‍රිටිකල් වැලියු එක දැන් අපේ කැල්කියුලේටර් ක්‍රිටිකල් වැලියු ටෙස් ස්ටැටිස්ටික් එකට වඩා ගත්තොත් test statistic එක ආවේ 2.9. එමෙයා
3.1 එනම් මේක තමයි ක්‍රිටිකල් රීජන් එක. එහෙනම් ක්‍රිටිකල් රීජන් එකේ නෙමෙයි මෙයා පිහිටන්නේ. ඒ කියන්නේ ටෙස්ට් එක රිජෙක්ට් වෙන්නේ නැහැ. ටෙස්ට් එක රිජෙක්ට් වෙන්නේ නැහැ කියන්නේ මෙයාලගේ සාම්ප මීන් වෙක්ට් එක අපේ හයිපොතලයිස් මීන් වෙක්ට් එක වෙනස් වෙන්නේ නැහැ. ඒ කියන්නේ අපේ ටෙස්ට් එකේ H not, do not reject. Then අපිට මේක alternative එකක් විදිහට ඉතා පහසුවෙන් හිතෙන්න පුළුවන් මොකටද මෙහෙම manually පියවරෙන් පියවර calculate කරන්නේ. මේක test එක කොහොමද කරන්නේ? ඒ පියවරයන් manually කරගෙන යන ආකාරය තමයි මම පැහැදිලි කරේ. මේක ලේසියෙන් ගන්න පුළුවන්. අපිට alternative test එකක් දෙනවා RS වල RL අනේ. මෙන්න මේ package එක අපි install කරගෙන ඒ පැකේජ් එක පදනම් කරගෙන අපිට ටෙස්ට් එක කරන්න පුළුවන් හොට්ලින් T square ටෙස්ට් එක. අපි බලමු ඒක කරන්න. එතකොට බලමු ලැබෙන රිසල්ට්ස් එක කලින් රිසල්ට්ස් එකෙන් වෙනස්ද කියලා. එහෙනම් මේකේ පැකේජ් එක අපි ඉස්සෙල්ලාම ඉන්ස්ටෝල් කරගමු. පැකේජස් වල ඉන්ස්ටෝල් ගිහිල්ලා මම දෙනවා ICSNP කියලා. ICSNP මෙන්න පැකේජ් එකේ යනවා. එයා ඉන්ස්ටෝල් කරන්න තියෙන්නේ. ඉන්ස්ටෝල් වුණාට පස්සේ අපිට මෙතන සර්ච් කරලා එයාවත් ක්ලික් කරලා අපි ටෙස්ට් එක කරමු. අනිවාර්යෙන් මේ ටෙස්ට් එක කරන්න නම් අපි මෙයා ක්ලික් කරලා තියෙන්න ඕන මෙතන. දැන් අපි කමාන්ඩ් එක දෙනවා hotlin t square test එක අපිට රන් කරලා දෙන්න. බලන්න කොහමද test එක. test equal hotlin t square කියන එක test equal කියලා ගහනකොට අපිට hotlin කියලා ගහනකොටම ඔයාලට suggestion එක එන්න පුළුවන්. මම test equal hotlin t square කියලා ගැලින්ම දෙනවා hotlin t square. ඊට පස්සේ අපි දෙන්න ඕන x g තමයි. අපි දැන් mu define කරලා තියෙන නිසා mu equal mu test. දැන් අපි බලමු මෙයාව run කරාට පස්සේ අපිට ටෙස්ට් එකේ රිසල්ට් එක ඩිස්ප්ලේ කරන්න නම් print test කියන command එක run කරන්න. හරි මෙන්න print test එකේ නෝ hotlin 1 sample t square test එක මෙන්න t square value එක 2.9 test statistic value එක degree of freedom එක 3 ඒ කියන්නේ F distribution එකේ degree of freedom එක තියෙන 3017 කියලා. P value එක මෙන්න. P value එක අනුව අපේ නිගමනය වෙන්නේ සාමාන්‍යයෙන් P value එක අනුව නිගමනය වෙන්නේ alternative hypothesis තමයි ඩිස්ප්ලේ වෙන්නේ. අ ටෙස්ට් එකේ රිසල්ට් එක සාමාන්‍යයෙන් 5% ලෙවල් එකේදී ගත්තොත් මෙතන අපිට කියනවා 0.05 වලට වඩා ටෙස්ට් එක p value එක p 5% ලෙවල් එකේදී අපේ කැල්කියුලේටර් p උඩයි නම් මේ 0.05 වලට වඩා අන්න අපිට කියන්න පුළුවන් ටෙස්ට් එක රිජෙක්ට් වෙනවා කියලා. මෙතනදි p value එක විශාලයි. ඒකෙන් කියවෙනවා ටෙස්ට් එක fail නෑ. එහෙනම් ඒකෙන් කියවෙන්නේ අපේ සංගහන මධ්‍යන දෛශිකය වෙනස් වෙන්නේ නෑ කියන 4 50 10 කියන එක තවදුරටත් පවත්වා ගන්න පුළුවන්. ඒ variables තුනේ sweet rate, sodium, potassium කියන variables තුනේ mean values මෙයාගෙන්
ඊවියට් වෙන්නේ ලොකුවට. හොඳයි, එහෙනම් ඔයාලට මූලික අදහස ලැබෙන්නේ නැති කොහොමද අපි ආත්මදුකාංගය පදනම් කරගෙන මේ හොට්ලින් ටී ස්කවර් ටෙස්ට් එක කරන්න කියලා. දැන් අපි කතා කළා මැනුවලි කොහොමද කැල්කියුලේට් කරන්නේ, මැනුවලි කොහොමද හයිපොතසිස් එක ටෙස්ට් කරන්නේ කියන දේ කතා කළා. ඊට පස්සේ අපි ටෙස්ට් ස්ටැටිස්ටික් එක අපිට සහ ටෙස්ට් ඉම්පොසිටිව් කොහොම ඩොමෙටිකලි ගන්න පුළුවන් හොට්ලින් ටී ස්කවර් ටෙස්ට් එක රන් කිරීමේ කියන දේ අපි කතා කරා. එහෙනම් ඔයාලට පුළුවන් ඔයාලගේම ඩේට් සෙට් එක පදනම් කරගෙන මේ පියවරන් ටික ඔස්සේ ගිහිල්ලා මේක ප්‍රැක්ටිස් කරලා මේක පොඩ්ඩක් ෆැමිලියයිස් වෙන්න. ඊට පස්සේ අපි මේ හොට්ලින් ටී ස්කවර් ටෙස්ට් එකේ පොඩ්ඩක් ඇඩ්වාන්ස් අවස්ථාව, ඒ කියන්නේ 2 sample හොට්ලින් ටී ස්කවර් ටෙස්ට් එකකින් අපි ඊළඟ දවසේ වීඩියෝ එකකින් හම්බ වෙනවා. එහෙනම් කට්ටියටම thank you.